talked about all of our worst fears. සුබ දවසක් ඔයාලා හැම දෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා Creative Art LK YouTube channel එකේ brand new episode එකකට. ඉතින් මම කතා කරන්න පටන් ගන්න කලින් ඔයාලා දකින්න ඇති වීඩියෝ ක්ලිප් එකක් play වුණා. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එකේ ප්‍රධාන වශයෙන්ම මම use කරලා තිබ්බේ flicker නැත්නම් flickering effect එක. ඉතින් ගොඩක් ලේසියෙන් අපිට පුළුවන් Adobe Premiere එක use කරලා flickering effect එකක් create කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලගේ travel videos වල නැත්නම් music videos create කරද්දී මේ effect එක ගොඩක් ලස්සනට use කරන්න. ඉතින් මේ effect එක කරන්න ඔයාලට heavy අමතර effects අවශ්‍ය වෙන්නේ නැහැ, transitions දාන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම ඔයාලට මේක create කරන්න තියෙන්නේ razor tool එක use කරලා. නැත්නම් අපි හැමෝම දන්න cut tool එක use කරලා. ඉතින් අද tutorial එකෙන් කතා කරමු මේක කොහොමද ලස්සනට create කරන්නේ. ඒ වගේම තමයි interesting ඔයාලා ගොඩ දෙනෙක් අහලා තිබ්බා beat එක match කරලා කොහොමද edit කරන්න කියලා. ඉතින් මේකත් beat match කරලා edit කරන එක part එකක්, එක පැත්තක්. ඉතින් අපි වැඩි කතා නැතුව මේ effect එක create කරන හැටි බලමු. ටිකටම එකතු වෙලා යන්න මේ වීඩියෝ එකත් එක්ක. මම SG Fernandes. ඉතින් සුපුරුදු පරිදි Adobe Premiere software එක මම open කරගෙන තියෙනවා. ඉතින් ඔයාලට මේ tutorial එක පටන් ගන්න කලින් මම sample clip එකක් පෙන්නුවා. ඉතින් ඒක create කරපු project එක තමයි මේ timeline එකේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මම මේක ටිකක් zoom කරත් ඔයාලට පේනවා ඇති මෙන්න මේ areas වල තමයි මම effects create කරේ. මෙන්න මෙතන එක part එකක්, ඒ වගේම මෙන්න මෙතන එක part එකක්. ඉතින් මේ විදිහට මම effects create කරලා තියෙනවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ හැම effect එකක්ම මම create කරලා තියෙන්නේ razor tool එක use කරලා නැත්නම් cuts use කරලා. right අපි බලමු මේ effect එක ගොඩක් lazy create කරන්නේ කොහොමද කියලා. ඒකට මම මුලින්ම timeline එක zoom out කරගෙන මගේ audio track එකේ copy එකක් ගන්නවා මේ විදිහට alt එක press කරගෙන. right ඊට පස්සේ මම කරන්නේ මගේ playhead එක මෙන්න මෙතනට ගෙනවා. මම මෙතනින් තමයි ඔයාලට tutorial එක කරන්න පටන් ගන්නෙ. මම මේ විදිහට zoom කරගන්නවා alt එක press කරගෙන scroll කරලා. ඊට පස්සේ මට අවශ්‍යයි වීඩියෝ ක්ලිප් එකක්. මම මේ ෆෝල්ඩර් එක ඇතුලේ clips import කරගෙන තියෙනවා. මම use කරන්නේ මෙන්න මේ clip එක. මම මේක drag and drop කරනවා මගේ timeline එකට. ඒ වගේම මට පේනවා ඇති මේ වීඩියෝ එකේ scaling ප්‍රශ්නයක් තියෙනවා. මගේ ratio එකට හරියටම fit වෙන්නේ නැහැ. ඉතින් මේක හරියටම fit කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ වීඩියෝ clip එක select කරන්න. ඊට පස්සේ යන්නේ effect control වලට. effect control වලට ගිහිල්ලා scale කියන එක වැඩි කරන්න ඔයාට අවශ්‍ය ප්‍රමාණයට මෙන්න මේ ගානට මම හදා ගන්නවා. right මේ විදිහට මම වීඩියෝ ක්ලිප් එක හදාගත්තා. ඉතින් ප්‍රධාන වශයෙන්ම මේ flickering effect එක මම use කරන්නේ මේ මම use කරන music track එකේ beat එකට match වෙන විදිහට. ඉතින් මට අවශ්‍යයි මේකේ waveform එකේ beat එක මොන විදිහටද යන්නේ කියලා හරියටම බලා ගන්න. ඉතින් ඒකට මම කරන්නේ මගේ audio track එක ඉස්සරහට යනවා මෙන්න මෙතනට. ඊට පස්සේ මම කරන්නේ alt key එක press කරගෙන මේ විදිහට scroll කරනවා. එතකොට ඔයාලට පේනවා ඇති අපේ audio track එක විශාල වෙනවා. ඒ වගේම ඊට පස්සේ මම timeline එකට ඇවිල්ලා alt key එක press කරගෙන මේ විදිහට scroll කරනවා. එතකොට ඔයාලට පුළුවන්කම තියෙනවා ඔයාගේ waveform එක හරියටම බලා ගන්න. ඒ වගේම ඔයාලට පේනවා ඇති මේ මගේ track එකේ මෙන්න මේ areas වල high points තියෙනවා. ඒ කියන්නේ wave එක උඩටම යනවා. ඉතින් මේ areas වලට තමයි මම flickering effect එක create කරන්නේ. ඉතින් ඔයා use කරන track එක හොඳට අහන්න මුලින්ම headphone එකක් වගේ use කරලා ඊට පස්සේ ඔයා තීරණය කරන්න ඔයාගේ audio track එකේ bass එක වදින තැනටද නැත්නම් hi hat එකක් වදින තැනටද මොන වගේ තැනකටද මේ flickering effect එක නැත්නම් beat එකට ඔයා මොකක් හරි දෙයක් edit කරනවා නම් කොහොමද edit කරන්න ඕනේ කියලා ඔයා decide කරන්න ඕන. ඉතින් මේ මගේ audio clip එකේ හැටියට මම මෙන්න මේ areas වලට තමයි flickering effect එක දාන්නේ ප්‍රධාන වශයෙන්ම. ඔයාලට පේනවා ඇති මගේ waveform එක higher වෙච්ච areas. right මේ beat එකට edit කරන්න කලින් තව පුංචි වැඩක් කරගන්නවා මම යනවා මගේ project panel එකට ගිහලා right click කරනවා. ඊට පස්සේ new items යනවා. ඊට පස්සේ adjustment layer එකක් create කරගන්නවා. ඊට පස්සේ මේ window එක okay කරනවා. ඊට පස්සේ මේ adjustment layer එක මගේ track එකට නැත්නම් වීඩියෝ එකට උඩින් ගෙනල්ලා අතාරිනවා. ඊට පස්සේ මම effect වලට යනවා. effect window එක ඔයාලට මෙන්න මෙතන බලා ගන්න පුළුවන්. ඉතින් මේ effect panel එකේ වගේ මේ effect control එක මොනියම් හෝ මම කතා කරන panel එකක් ඔයාගේ interface එකේ නැත්නම් ඔයාලට කරන්න තියෙන window වලට යන්න මේ window එකෙන් ඔයාලට ඕන panel එකක් හොයා ගන්න පුළුවන්. right මම මෙතන effect වලට ගිහිල්ලා මම මෙතන search කරනවා crop කියලා. crop කියන එක search කරලා මම මේ විදිහට crop එක ඇදගෙන ඇවිල්ලා මගේ adjustment layer එකට අතාරිනවා. ඊට පස්සේ adjustment layer එක select කරලා මම යනවා effect control වලට. effect control වල මෙතන පහතට ආවම ඔයාලට බලා ගන්න පුළුවන් crop එක. ඊට පස්සේ මම top crop එක දෙනවා 10ක්.
ඊට පස්සේ මම bottom crop එක දෙනවා 10ක් මේ විදියට. right ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මගේ වීඩියෝ ක්ලිප් එකේ මේ girl ගේ head එක සම්පූර්ණයෙන්ම cinematic bar එකට කැපෙනවා. ඉතින් මට මේ adjustment එක හදා ගන්න ඕන නිසා තමයි මම මුලින්ම cinematic bar එකක් add කරගත්තේ. එතකොට මට ලේසි වෙන නිසා. ඉතින් ඔයාගේ taste එක මත මේක වෙනස් වෙන්න පුළුවන්. right ඊට පස්සේ මම වීඩියෝ එක select කරනවා. වීඩියෝ එක select කරලා මම යනවා effect control වලට. effect control වලට ගිහිල්ලා මෙතන positions value වෙනස් කරලා මට ඕන විදිහට වීඩියෝ එක position කරගන්නවා මෙන්න මේ විදිහට. හරි දැන් අපි flickering effect එක create කරගන්න යන්නේ. ඒක create කරන්න කලින් මම මේ video track එක track එකක් උඩට දා ගන්නවා. මගේ මේ පළවෙනි video track එක empty තියා ගන්නවා. right මුලින්ම මම play head එක ගේනවා මගේ first beat point එකට. ඊට පස්සේ ගෙනල්ලා මම වීඩියෝ එක select කරලා control K press කරලා එක cut එකක් දා ගන්නවා. ඊට පස්සේ මම frame එකක් ඉස්සරහට යනවා. frame එකක් ඉස්සරහට ගිහිල්ලා frame එකක් ඉස්සරහට යන්න තියෙන්නේ. ඔයාලට කරන්න තියෙන්නේ ඔයාගේ දකුණු පැත්තේ arrow key එක එකපාරක් press කරන්න. ඊට පස්සේ වීඩියෝ එක select කරන්න. ඊට පස්සේ control K press කරන්න. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මැද point එක delete කරන්න. ඊට පස්සේ මම යනවා ඊළඟ beat point එකට. මේක ටිකක් කරන්න ඕනේ track එක අහහා. ඉතින් ඒක නිසා ඔයා track එක අහන්න හොඳට අහලා මේ cut mark දාගන්න. මම මෙන්න මෙතනටත් cut mark එකක් දාගන්නවා. control K එක frame එකක් ඉස්සරහට ගියා. control K ඊට පස්සේ මේ point එක delete කරා. ඊට පස්සේ මෙන්න මෙතනට එනවා මම control K එක point එකක් ඉස්සරහට ගියා. control K ඊට පස්සේ මේක delete කරා. ඉතින් මෙතනදී එක frame එකක් ඉස්සරහට යන්න ඕනේ කියලා නීතියක් නෑ. ඔයාලට පුළුවන් frame දෙකක් විතර ඉස්සරහට යන්න. සාමාන්‍ය flickering effect එකක් ඉක්මනටම නිවිපත් වෙනවා නම් තමයි ඒක ලස්සන තියෙන. ඉතින් ඒක නිසා මම හිතුවා එක frame එකක් ඇති කියලා. right ඊට පස්සේ මෙන්න මේ beat point එකටත් යනවා මම. right මේ විදිහට මම cut කරගෙන areas ටිකක් delete කරගත්තා. ඒ වගේම ඔයාලට පේනවා ඇති අපි ඒ delete කරගත්ත areas ටිකයි මගේ audio clip එකයි දිහා බැලුවාම මගේ audio clip එකේ beat එක higher වෙන areas වල තමයි මම මගේ video එකේ part එක delete කරේ. right අපි මේක මුලින් ඉඳන් පොඩ්ඩක් play කරලා බලමු මොන විදිහද කියලා. මම මුලට එනවා play head එක. right මෙතනට එනකන් flicker එක වෙනවා. ඊට පස්සේ මට අවශ්‍යයි මේ flickering වෙන area එක black වලින් flicker වෙන්න. ඉතින් මට අවශ්‍යයි මේක white කරගන්න. කොහොමද මේක කරන්නේ? ඒකට මම කරන්නේ මම යනවා මගේ project panel එකට. project panel එකේ පහත මෙතන new item button එකක් දීලා තිනවා directly. එතනින් ඔයාලට පුළුවන් color matte කියන option එක තෝරගන්න. නැත්නම් ඔයාලට පුළුවන් project panel එකේ ඉඩ තියෙනවා නම් right click කරලා project panel එකේ ඉඩ තියෙන තැනක new items ගියා. මෙතන color matte කියන එක select කරා. ඊට පස්සේ ඔයාලට මේ විදිහේ ඔයාගේ sequence එකේ settings එනවා. මම මේ විදිහට ඕකේ කරගන්නවා. ඊට පස්සේ මම මෙතන white color එක තෝරලා දීලා මේ වීඩියෝ එක ඕකේ කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක කැමති නමක් දෙන්න. මම මෙතන white කියලා දෙනවා. right ඊට පස්සේ මේ වීඩියෝ එක ඕකේ කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති white color background එකක් අපිට create වුණා. ඊට පස්සේ මම කරන්නේ මේ background එක ඇදගෙන ඇවිල්ලා මගේ වීඩියෝ clip එකට යටින් අතාරිනවා. දැන් ඔයාලට පේනවා ඇති අපි මේ පළවෙනි වීඩියෝ clip එක empty තියාගත්තේයි කියලා. මොකද මට මේ flickering effect එක color කරන්න අවශ්‍ය වුණොත් මට පුළුවන් ඒක color කරගන්න. right මගේ මේ background එක මෙච්චර දිග අවශ්‍ය නැහැ. ඉතින් මම මේ ගානට විතර තියාගන්නවා. right අපි බලමු නැවතත් play කරලා. දැන් ඔයාලට පේනවා ඇති මේ flicker වෙන effect එක ටිකක් white ගතියෙන් වැඩි. මට අවශ්‍යයි මේක ටිකක් dark කරගන්න. ඒකට මම කරන්නේ color matte එක select කරනවා මගේ timeline එකේ select කරලා ඊට පස්සේ මම යනවා effect control වලට. effect control වලට ගිහිල්ලා මෙතන opacity අගේ තරමක් අඩු කරනවා. මම white එක පේන තැනට මගේ play head එක තියෙනවා. මෙන්න මෙතනට. ඊට පස්සේ අපි opacity එක අඩු කරමු මේ විදිහට. මෙන්න මේ ගානට. right ඊට පස්සේ අපි play කරමු. right white flickering එක ඉවරයි. ඊට පස්සේ මට අවශ්‍යයි ඊළඟ beat point එකෙන් මගේ අලුත් video clip එක place කරන්න. අපි බලමු මෙතන play කරලා. මෙන්න මෙතනින් මෙන්න මේ beat point එකේ මම
මගේ අලුත් වීඩියෝ එක ප්ලේස් කරනවා. ඉතින් මේ ක්ලිප් එකේ මේ කොටස මට තවදුරටත් අවශ්‍ය නැහැ. මෙන්න මේ ඒරියා එක. ඒක නිසා මම ඒක සිලෙක්ට් කරලා Control K press කරලා කට් එකක් දාගෙන මෙන්න මේ part එක delete කරනවා. right. ඊට පස්සේ මගේ ඊළඟ වීඩියෝ ක්ලිප් එක මේකට දානවා. මෙන්න මේ ක්ලිප් එක. right. මෙතනදිත් මට අවශ්‍යයි මේ ක්ලිප් එක 4K ක්ලිප් එකක්. ඉතින් මේක මට adjust කරගන්න ඕන. මම මේක ටිකක් zoom out කරගන්නවා. ඒකට මම කරන්නේ මගේ වීඩියෝ ක්ලිප් එක select කරලා effect control යනවා. effect control ගිහිලා scale එක ටිකක් අඩු කරගන්නවා මේ විදිහට. ඔයාලට පේන ඇති ගොඩක් zoom වෙලා ආවේ. මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාගේ වීඩියෝ ක්ලිප් එකේ positions එහෙම වෙනස් වෙන්න ඕන නම් positions හදා ගන්න මේ විදිහට. right. මේ විදිහට හදාගෙන මම මෙතන ඊළඟ ක්ලිප් එකට මාරු වෙන තැනත් එක frame එකක් empty කරගන්නවා. මම මේ විදිහට වීඩියෝ ක්ලිප් දෙකම එකතු වෙන තැනට ප්ලේ හෙඩ් එක තියලා තියෙන්නේ. ඊට පස්සේ මම දකුණු පැත්තේ arrow key එක press කරලා එක frame එකක් ඉස්සරහට යනවා. ඊට පස්සේ මගේ මේ වීඩියෝ එක මගේ ප්ලේ හෙඩ් එක ළඟට ගෙනලා දානවා. එතකොට ඔයාලට පේනවා ඇති සම්පූර්ණයෙන්ම එක frame එකක් blank යන්නේ. right. ඊට පස්සේ අපිට අවශ්‍යයි ඊළඟ flickering effect එක හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඇති අපේ audio clip එකේ පැහැදිලිව beat points තියෙනවා. ඉතින් මෙතනදී මෙන්න මේ area එකට සහ මේ area එකට මේ දෙකටම මම flickering effect එක හදාගන්නවා. උදාහරණයක් විදිහට මෙතනට ඒ වගේම මෙන්න මේ මැද area එකට මෙන්න මෙතනට මේ දිගටම මම flickering effect එක හදාගන්නවා. ඉතින් මේකටත් කරන්න තියෙන කලින් වගේමයි beat point එකට යන්න ඔයාලට flickering effect එක create වෙන්න ඕන තැනට ගිහිල්ලා play head එක තියන්න. ඊට පස්සේ control K press කරන්න ඔයාගේ වීඩියෝ එක select කරා. ඊට පස්සේ ඔයාලා decide කරන්න frame කීයක් ඉස්සරහට යන්න ඕනද කියලා. මම එක frame එකක් යනවා. පස්සේ අපිට ඕන වුණොත් පුළුවන් adjust කරගන්න. මම ඒකත් කියලා දෙන්නම්. ඊට පස්සේ මම වීඩියෝ clip එක select කරා. මේ විදිහට part එක delete කරා. ඊට පස්සේ මේ විදිහට මම දිගටම continue කරනවා මේක. right. මේ විදිහට මට flickering effect එක create වෙන්න ඕන විදිහට මම cut කරගත්ත මගේ වීඩියෝ එක. ඉතින් ප්‍රධාන වශයෙන්ම ඔයාලට පේනවා ඇති මගේ audio එකේ beat වලට match වෙන විදිහට තමයි මේ spaces මම delete කරලා තියෙන්නේ. ඉතින් mainly මට අවශ්‍යයි මෙන්න මේ area එක black color එකකින් flicker වෙන්න. ඒ වගේම මෙන්න මේ points එක white color වලින් flicker වෙන්න. ඉතින් white color එක දාගන්න තියෙන්නේ අපිට කලින් වගේම color matte එක අරගෙන මෙතනට drag and drop කරන්න පුළුවන්. ඒකට මම කරන්නේ alt එක press කරගෙන මේ color matte එක මෙතනට ගන්න. ඉතින් මට මෙච්චර දිග අවශ්‍ය නැහැ. ඉතින් මම color matte එකේ අවසානට ගිහිල්ලා මේක කුඩා කරගන්නවා මෙන්න මේ ගානට. right. මේ හරියනුත් කුඩා කරගන්නවා. right. ඊට පස්සේ අපිට මේ හරියට ඕන black color එකනේ. ඉතින් black color එකෙන් flicker වෙන්න අමුතුවෙන් අපි black color එක use කරන්න අවශ්‍ය නැහැ. ඔයාලට ඕනම නම් පුළුවන් මේ විදිහට color matte එකක් create කරලා ඒකේ color එක black color දීලා මෙන්න මේ area එකට ඒ black color එක replace කරන්න. ඉතින් කොහොමත් අපි වීඩියෝ ක්ලිප් එක delete කරාට පස්සේ මෙන්න මේ parts empty නේ යන්නේ. ඉතින් කොහොමත් black color එක පේන්නේ. ඉතින් අමුතුවෙන් අපිට මේකට effort එකක් දෙන්න ඕන නෑ මේක colored කරන්න. ඒ වගේම ඔයාලට black color white වලට අමතරව වෙනත් color එකක් ඕන නම් ඔයාලට පුළුවන් ඒ color එකත් color matte එකක් create කරලා මෙන්න මේ යටින් දාලා ඔයාලට ඒ color එක create කරගන්න. right. අපි මුලින් ඉඳන් play කරලා බලමු මේක කොහොමද flickering එක create වෙලා තියෙන්නේ කියලා. ඊට කලින් මම මේ cinematic bars දෙක extend කරගන්නවා මෙන්න මේ හරියට එනකන්. right. අපි play කරලා බලමු දැන්. right. මේ විදිහට තමයි basically අපි flickering effect එකක් Adobe Premiere වලින් create කරන්නේ. ඉතින් මම දැන් කියලා දෙන්න යන්නේ තවත් පුංචි technique එකක්. මම ඒකට වෙන video clip එකක් use කරනවා මෙන්න මේ clip එක. ඊට පස්සේ මම ඒක mark කරගන්නවා. I press කරලා O press කරලා මට ස්පෙෂල් පාර්ට් එකක් මේකට ගෙන්න ගන්න ඕනේ. ඊට පස්සේ මේ වීඩියෝ මාක් එක සිලෙක්ට් කරලා මගේ ටයිම්ලයින් එකට ඩ්‍රැග් කරනවා. right. ඊට පස්සේ මේක මම මේ ගානට විතර එක්ස්ටෙන්ඩ් කරනවා. ඉතින් ඔයාලට මතක ඇති මේ එඩිට් එකේ මුල් හරියේදී මම යූස් කරන්නේ මගේ මේ වීඩියෝ ක්ලිප්ස් වලට යටින් white background එකක්.
හැබැයි මම මෙන්න මෙතනදී use කරන්නේ white background එක සහ black background එක වෙනුවට තවත් වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් අපි බලමු මේක කොහොමද effect එක create වෙලා තියෙන්නේ කියලා. සහ මම මෙතන තව පොඩි වෙනසක් කරනවා. මෙන්න මේ වීඩියෝ එක play වීගෙන ගිහිල්ලා මේ හරියදී break එකක් එනවා. break එක ඇවිල්ලා මෙන්න මෙතන පටන් ගන්න වීඩියෝ ක්ලිප් එක මම මෙන්න මේ වීඩියෝ ක්ලිප් එකෙන් රීප්ලේස් කරනවා. ඒකට මම කරන්නේ මගේ මේ වීඩියෝ ක්ලිප් එකම අරගෙන ඇවිල්ලා ඒක alt එකත් එක්ක copy එකක් ගන්නවා මේ විදියට. අරගෙන මම මෙතනට ප්ලේස් කරනවා. right අපි බලමු දැන් ප්ලේ කරලා මෙතන ඉඳලා. ඉතින් මේ විදිහට තමයි ප්‍රධාන වශයෙන්ම Adobe Premiere use කරලා flickering effect එක create කරන්නේ. ඉතින් මේ tutorial එකේ සාරාංශයක් කිව්වොත් ඔයාලට මතක ඇති මම මේ මුල් හරියේදී white background එකක් use කරලා white flicker එකක් create කරගත්තා මේ විදිහට. ඊට පස්සේ මේ ඉස්සරහදී මම create කරගත්තා black flicker එකක්. ඊට පස්සේ ඒකට වීඩියෝ එකක් ඇඩ් කරලා මෙන්න මේ විදිහේ ඉෆෙක්ට් එකකුත් ක්‍රියේට් කරගත්තා. ඉතින් මම විශ්වාස කරනවා අද ටියුටෝරියල් එක ගොඩක් ඉන්ටරෙස්ටිං ටියුටෝරියල් එකක් වෙන්න ඇති. ඔයාගේ ඊළඟ travel vlog එකේදී cinematic video එකේදී නැත්නම් ඔයා music video එකක් edit කරනවා නම් මේ වගේ දේවල් වලදී ඔයාට මේ flicker නැත්නම් flickering effect එක ගොඩක් ලේසියෙන් use කරන්න පුළුවන්. ඊට කලින් මතක් කරන්න ඕන subscribe කරලා නැත්නම් subscribe කරන්න අනිවාර්යෙන්ම. මේ වීඩියෝ එකට ගොඩක් කැමති නම් like කරන්න, share කරලා දිගටම set වෙන්න. ඉතින් අයිත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් මම sign out වෙනවා. මම ස්ටීව් ෆර්නෑන්ඩස්. ඔයාලා හැම දෙනෙක්ටම සුබම සුබ දවසක්.